मेरनेटेम कथा पटांगन अट पेना गिदर के बीम पिरीसुदन गैनुकने मे गैनुकना दिया बलागनी तवात वायस गैनुकने हबे आईन गुड के पारट मे के गैनुकना अर बायवेला आईन गैनुकना पिटिपास दूगना या वेलवा गिदर इसरातीन वेबट इलंगट अट पेना मे सिधुवीम तवास कीपेगट कलिंग सीतवेच सिधुवीम अट पेनो बस बोयांकीन गैनुकना कथाकर करो या पौंडिंग कथाकरा सूनम की तवा गैन कनेक्ट इथिंग बोयान मेवी तीटे अने चित्रपटी पटांगा पेनपू वर गैन कनेक्टन कीपू वयसक गैन कना बला सूनम बोयांट कथाकल की रसावट गीट आगे प्रधान लखे विनोन ए आगे दीन साली मुक्त हुरकांक मे वयस गैन कना गुडाक साली तीन कि आट लोक मुद्दलाकेम गुडाक वटनाक मक तीन मुद्दक तीन इथिंग याट मे वयस गैन कना मुद्द हुरकांकर पुलवना या नायवेला तीन उक्म नाय मुदल के वन पुलवांकिल बोयांग दानवा टिक विलाकट पासे बोयांग या बहिन्नोन नगतुमटेनो इतिन बसोल्ट केम बहले यानी पर वेबिसराय यातिया दकिनो पोलीसिन एविला वेबेतिविल मलसिरुरा कोटट गानो ए मलसिरुर विनकागेवत नेमे चित्रपटिये पटांग गानकोटम अपि देक्क गे पिरिसुदु करन गानु केनागे मलसिरु बोयान मे सिदुवीम दिहा बलागनी दित्ति गम्मे मनुष्येक या हिटगेन इन्न तनट एनो एविला अनु ओया कोहेद यान्ने किया ඉතින් යා හැම විස්තරයක්ම මේ ගමේ මිනිස්සුන්ට කියනවා මේ වෙලාවේ ගමේ මිනිස්සුන් කියනවා ඔය ගෙදෙට්ට යන්න එපා ඔයාට ඒ ගෙදර ඉච්චර ඉන්න හොඳ තැනක් නෙමෙයි කියලා ඒත් එයාගේ හිතේ තියෙන ටාගට් එක වෙන එකක් ඒ හින්දා බෝයන් අර මිනිස්සුන් කියන කතාව පිළිගන්නේ නැතුව එයා අර ගෙදෙට්ට යනවා ගෙදෙට්ට යද්දී එයා දකිනවා අර ආච්චි මේසෙක වාඩි වෙලා ඉන්නවා එයාගේ නම වැන් වැන්ට තියෙනවා ටිකක් මානසික රෝගයක් ඩිමෙන්ෂියාව කියන මානසික රෝගෙන් තමයි මේ ආච්චි ඉන්නේ දැන් මේ ආච්චිගේ ඥාති කෙනෙකුත් මේ ගෙදර ඉන්නවා එයාගේ නම තමයි කිම්. කිම් මෙයාට මේ ආච්චි බාරා ගන්න බාර දෙන්න කලින් ප්‍රශ්න ටිකක් අහනවා. ඉතින් බෝයන් ඒවට සාර්ථක විදිහට උත්තර දෙනවා. ඊට පස්සේ තමයි වැදගත්ම ප්‍රශ්නය කිම් කියන්නේ. කිම් බෝයන්ට කියනවා කවදාවත් ඔයා පොඩි දරුවෝ නම් මේ ගෙදෙට්ට එක්කන් එන්න එපා කියලා. මොකද මේ වැන් කියන වයසක ගෑනු කෙනා පොඩි දරුවෙක් එක්ක ගොඩාක් කේන්තියෙන් ඉන්නේ. බෝයන් කියනවා මං තනියෙන් ජීවත් වෙන්නේ ඒ හින්දා මට මෙයාව බලා ගන්න පුළුවන් කියලා. ඉතින් මේ ඔක්කොම ප්‍රශ්න ටිකට උත්තර දුන්නාට පස්සේ किम बोयांट देनव रसाव अर महालु मनुष्य बलागन इट पास बोयांगे आगे कामरेट कामरेट एक्कांगील वटपिटाव पेन्ननो अर कैनुकेना कामरे पेन्नल गियाट पास बोयांग दुवल आगे बैक बलान मुगदे आ बैक के विशेष दया करगेनावा हबे अंदुंगेरे बैक के विन किसीम दया टिक विलागट पास दुरागने तेंट दुवगेने पुंची दारुवे मे दरु विनकागे वत्ने में बोयांगे बोयांग कोमारी मे पुंची दारुव बैक कैतुले दागे नारगेनाविला यागे दुवके नमतमे टी चोंग ඉතින් ටීචෝන්ව බලා ගන්න කවුරුවත් නැති හින්දා තමයි මේ විදිහට බෑග් එක දාගෙන දරුවව අරගෙන ආවේ. හැබැයි ඉතින් මේ වයසක ගෑනු කෙනාගෙන් අහංගලා මේ දරුව තියාගන්න ඕන කියලා බෝයන් දන්නවා. බෝයන් ඊට පස්සේ යනවා වැන්ගේ කාමරයට. වැන්ගේ කාමරයට ගිහිල්ලා එයා වෙනුවෙන් වැඩ කරන්න පටන් ගන්නවා. බෝයන් ගොඩාක් ආදරෙන් තමයි වැන්ට උපස්ථාන කරන්නේ. ඒ වුණාට මේ වයසක ගෑනු කෙනා බෝයන් ගැන ඉන්නේ ගොඩාක් ලොකු සැකකින්. එයා සැක කරන්නේ යත් එක්ක කාමරයට කවුරු හරි අරගෙන ආවා කියලා. බෝයන් කියනවා නෑ මම තනියම ඇවිල්ලා ඉන්නේ. එහෙම කියලා ඇත්ත එක කතා කරන ගමන් එයා වෑන් ගේ අතාලල අහනවා කෝයාගේ මුදුව කියලා. මොකද එයාට දැනගන්න ඕනේ මේ මුද්ද තියෙන්නේ කොහෙද කියලා. ඒත් වෑන් උත්තර දෙන්නේ මහා අමුතු විදියට. ටික වෙලාවක් මෙහෙම කතා කර කර ඉඳලා වෑන් බෝයන්ව අපිරිසිදු පැරණි කාමරයකට අරගෙන යනවා. ගිහලා එයා කියනවා මේ කාමරේ මට අස් කර ගන්න ඕන කියලා. ඉතින් බෝයන් කාමරේ පිරිසිදු කරන්න කැමති වෙන්නේ ඒකේ මුද්ද තියවි කියලා බලාපොරොත්තු වෙයි. බෝයන් මේ කාමරේ පිරිසිදු කරද්දී එයාට දකින්නවා එයාට පිටිපස්සෙන් තියෙන තිරයක් හෙල්ලෙනවා. තිරේ අයින් කළ බලද්දි තමයි එයා දකින්නේ ඒක පිටිපස්සෙ ඉන්න එයාගේ දුව ඩිජොන්. ඩිජොන් පිටේ චිත්‍රයක් අඳිනවා. ඒ චිත්‍රය අඳින්නේ කැලෑව ඇතුළේ ඉන්න පුංචි දරුවෙක්. ඒ දරුවගේ පැත්තට කැලෑවෙ ඉඳලා අමුතු අතක් එනවා. මේක මුලින්ම දැක්කට පස්සේ බෝයන් බය වෙනවා. හැබැයි පස්සේ එයාට මතක් වෙනවා එයා එයාගේ දුවට චිත්‍ර අඳින්න පාට පෙට්ටියක් දුන්නා නේද කියලා. බෝයන් කියනවා ඔයා දිගට මේ විදිහට සෙල්ලම් කරන්න කාමරේ ඇතුළේ මොනවා හරි දිලිසෙන දෙයක් එහෙම දැක්කොත් ඒක ඉක්මනටම ගෙනල්ලා මට දෙන්න කියලා. මෙහෙම සෙල්ලම් කර කර හැමදයක් මහගෙන ඉන්න ඩීජොන් එක පාටම දුවන්න පටන් ගන්නවා. බෝයන් එයාගේ පිටිපස්සෙන් යනවා.
හැබැයි යාට වැඩි දුරක් යන්න හම්බෙන්නේ නැහැ. මොකද ගෙදර තියෙන ෆෝන් එක රින් වෙනවා. ඒ හින්දා බෝයන්ට සිද්ධ වෙනවා ගිහිල්ලා ෆෝන් එක ගන්න. බෝයන් ෆෝන් එක තියෙන තැනට ඇවිල්ලා ෆෝන් එක ආන්සර් කරද්දි එයා දකින්නවා ජනේලෙන් එළියට දුන්න ටීචෝ. ඒ දිහා බලාගෙනම බෝයන් ෆෝන් එකෙන් කතා කරනවා. මේ ෆෝන් එකට කෝල් එක අරන් තින්නේ අර වයසක ගෑනු කෙනාගේ ඥාතියක් කිම්. කිම් මෙයාට තවත් උපදෙස් කීපයක් දෙනවා. දීලා අවසානයේ ආපහු පැහැදිලි කරනවා මේ වයසක ගෑනු කෙනා ඒ කියන්නේ වැන් පුංචි දරුවන්ට කොහෙත්ම කැමති නැහැ. එහිඳ කිසිම පොඩි දරුවෙක්ට ගේ ඇතුළට එන්න දෙන්න එපා කියලා. බෝයන් ඒ හැම දෙයකටම හා කියනවා. ඒ අතර කිම් අවසාන වතාවට තව දෙයක් කියනවා. එයා කියනවා වැරදිලාවත් ඔය වැවපැත්තට යන්න එපා. ඒකේ මහා අමුතු දේවල් සිද්ධ වෙනවා කියලා. කිම් කියන මේ කතාව අහලා බෝයන් ගොඩක් බය වෙන්නේ එයාගේ දුව වැවපැත්තට දුවනව දැකපු හින්දා. බෝයන් දුවල වැවපැත්තට එනවා. එතකොට එයා දකින්න දුව වැවයින ඉන්නවා. ඉතින් බෝයන් හොඳටම බනිනවා. එයාට කියන්නේ නැතුව වැවපැත්තට දුවපු හින්දා. ඩිජොන් හොඳින් කියලා දැනගත්තට පස්සේ බෝයන්ට ගොඩක් සතුටුයි. ඊළඟට එයා එකගෙන අපව ගෙදෙට අරන් එනවා. අරන් යවිල නාන කාමරේට එක්කන් ගිහිල්ලා පුංචි දුවව නාවන්න පටන් ගන්නවා. එතකොට තමයි බෝයන්ට ඇහෙන්නේ කවුද දොරට තට්ටු කරනවා. බෝයන් දුව කාමරේ ඇතුළේ තනි කළ දාලා එළියට ඇවිල්ලා දොර ඇරලා බලනවා ඒ කවුද කියලා. ඒ ගම්මෙහිම පුංචි දරුවෙක්. මේ පොඩි දරුව බෝයන්ට කියනවා මම දැක්ක ඔයා පොඩි ගෑනළමෙක් එක වැවපැත්තේ ඉන්නවා. මට ඒ ගෑනළමයාත් එක්ක සෙල්ලම් කරන්න ඕන කියලා. බෝයන් කියනවා බෑ කියලා. එතකොට ওই පුංචි පිරිමි දරුව කියනවා මේ ගෙදර පොඩි ළමයින්ට ඉන්න හැක් තැනක් නෙමෙයි කියලා. එයා කියන විදිහට මේ ගෙදරට ආපු 6 වෙනි දරුව තමයි ඩීජෝ. අනික් පැත්තෙන් ඩීජෝන්ට නාන වතුර පුරවපු නාන තටාකේ කෙස් කස් වගේක් පාවිනව ඩීජෝන් දකිනවා. ඊට පස්සේ වතුර තටාකේ ඇතුලෙන් අද්භූත රූපයක් ඇවිල්ලා ඩීජෝන්ව නාන තටාකේ ඇතුළට ඇදගෙන යනවා. මේ සිදුවීම වෙන අතරතුරේ බෝයන් ඉන්නේ ගමේ දරුවත් එක්ක කතා කර කර. එයාට ඇහෙනවා එයාගේ දුවගේ කෑ ගැහිල්ල. බෝයන් ආපහු ගේ ඇතුළට ඇවිල්ලා නාන කාමරේට ඉදී දුව නාන කාමරේ නෑ. ඊට පස්සේ එයාට ඇහෙනවා උඩ තියෙන කාමරේ කියන්නේ බැංගේ කාමරෙන් අමුතු සද්ද එනවා. බෝයන් මේ කාමරේ ළඟට යනවා. එතකොට තමයි එයා දකින්නේ කාමරේ දොරට යටින් ලේ තැවරිච්ච අතක් ඇවිල්ලා බිම පහුත් ගන්නවා. මේක දැකලා බෝයන් ගොඩක් බය වෙනවා. එයා හිතනවා දුවට අනතුරක් වෙන්නේ නැති කියලා. ඉතින් එයා ඩීජොන් හොයාගෙන කාමරේ ඇතුළට යනවා. එතකොට කාමරේ ඇතුළේ ඉන්න වැන් එක පාරටම බෝයන්ට ගහනවා. ගහලා එයාට සිහිය නැති කරලා දානවා. ආපහු බෝයන්ට ටික වෙලාවකින් සිහියාවට පස්සේ එයාට මතක් වෙනවා එයාගේ දුව. ඉතින් එයා දුව හොයන්න පටන් ගන්නවා හැමතැනම. බෝයන් ඊට පස්සේ ගෙදර තියෙන තවත් කාමරයකට එනවා. එතකොට තමයි එයා දකින්නේ එයාට පිටිපස්සෙ හැරිලා වාඩි වෙලා ඉන්න බෑන්. බෑන්ගේ උකුලුඩේ ඉන්නේ ඩීජොන්. ඉතින් බෝයන් එයාගේ දුව ඉක්මනට එයා ළඟට ගන්නවා. ඒත් ඩීජොන් බෝයන් ළඟ ඉන්න කැමති නැහැ. එයා ආපහු දුවන්නේ බෑන් ළඟට. බෑන් එයාගේ දුව අතට අරගෙන කියනවා මේ දුව දැන් ඔයාගේ නෙමෙයි මගේ. මට එයාත් එක්ක හැංගිමුත්තන් සෙල්ලම් කරන්න ඕන කියලා තමයි බෑන් කියන්නේ. දැන් බෝයන්ට මුකුත් කියන්නත් බෑ. බෝයන් මේක අවස්ථාවක් කරගෙන මේ ගෙදර තියෙන හැම කාමරවලම එයා හොයන මුත්ත හොයනවා. ඩීජොන් බෑන් එක්ක සෙල්ලම් කළා. ආපහු කාමරේට එන්නේ නිදාගන්න හිතාගෙන. එයා කාමරේට ඇවිල්ලා නිදාගන්න හතරකොටම එයා දකිනවා ආපහු පාරක් කරා අද්භූත ගෑනු කෙනාගේ රූපේ. ඒ අද්භූත ගෑනු කෙනා එක පාරටම ඩීජොන් පැත්තට එද්දි එයා බය වෙලා කාමරේ තියෙන කබඩ් එකක් ඇතුලේ හැංගෙනවා. ටික වෙලාවකට පස්සේ බෝයන් වැන් එක එකතු වෙලා ඩීජොන්ව කබඩ් එක ඇතුලේ ඉඳලා හොයාගන්නවා. වැන් කතා කරන්නේ එයාගේ දරුවට කතා කරන විදිහට තමයි ඩීජොන්ට. ඊට පහුවෙනිද උදේ පාන්දරම බෝයන් අවදි වෙනවා. අවදි වෙලා එයා එයාගේ දුවට කියනවා ඔයාට හැංගිමුත්තන් සෙල්ලම් කරන්න ඒ වගේම ඔයා හොඳට හැංගෙන තැනක හැංගිලා ඉන්න කියලා. ඒකට හේතුව තමයි ඒ වයසක ගෑනු කෙනාගේ ඥාතිය කිම් එදා ගෙදෙට්ට එනවා කියලා කියලා සිවුණු හින්දා. අර වයසක ගෑනු කෙනාගේ ඥාතිය කිම් කියපු විදිහට මේ එදා ගෙවල් පැත්තට එනවා. එහෙම එතියාට හම්බෙන ගමේ මිනිසු කීප දෙනෙක්. මේ ගමේ මිනිසු කියනවා අපිට වැව ළඟ තියෙන භයානක සිදුවීම් හින්දා අපි පොඩි කුරුකම් ටිකක් කරන්න යනවා කියලා. එත් කිම් මේ දේවල් විශ්වාස කරන මිනිස්සෙක් නෙමෙයි. ඒ හින්දා අර ගමේ මිනිස්සුන්ට කියනවා මෙතනින් යන්න කියලා. අපේ ගෙවල් පැත්තට එන්න එපා කියලා. ඊට පස්සේ එයා දකිනවා බෝයන් එළියට යනවා. ඉතින් කිම් බෝයන්ටත් කියනවා ඔයා ওই වැවපැත්තටවත් ගමේ මිනිස්සු හම්බෙන්නවත් යන්නේ නැතුව ආපහු ගෙදර යන්න කියලා. ඒ විතරක් නෙමෙයි කිම් කියනවා ඔයා ওই පැත්තේ ඉන්න මිනිසුත් එක්ක සම්බන්ධතාව පවත්වන්නත් එපා. මං හැම දෙයක් ගැනම පරීක්ෂාවෙන් ඉන්නේ කියලා. මේක ඇහුවට පස්සේ බෝයන් ටිකක් බය වෙනවා. මොකද හැම දෙයක්ම හොයලා බලනවා කිව්වට පස්සේ බෝයන්ට හිතෙනවා එයාගේ දරුවත් අහුවේ කියලා. කිම් ගෙදෙට්ට ඇවිල්ලා හැම දෙයක්ම කළා අර වයසක ගෑනු කෙනාගේ කොණ්ඩෙත් පිටලා ආපහු ගෙදරින් යන්න පිටත් වෙනවා. එහෙම යන්න පිටත් වෙද්දී එයා තව දෙයක් කියනවා. එයා කියනවා මෙයා මොනවා හරි චීන භාෂාවෙන් කිව්වොත් ඔයා ඒක පටිගත කරගන්න කියලා. මේ විස්තර ටික කියලා කිම් ගෙදරින් පිට වෙන්න හදනකොටම අර වයසක ගෑනු කෙනා බෝයන්ව නතර කරනවා. එයාගෙන් අහනවා ඔබ මගේ දුවට මොකද්ද කරේ කියලා. වයසක ගෑනු කෙනා කියන කතාව ඇහුනට පස්සේ කිම්ට පොඩි සැකයක් එනවා. කිම් හිතන්නේ ඇත්තටම බෝයන් කවුරු හරි එකගෙන ඇවිල්ලා හංගගෙන ඉන්නවා කියලා. ඊට පස්සේ බෝයන් යනවා නිදාගන්න. එතකොට තමයි එයාට තේරෙන්නේ එයාගේ දුව ළඟ නැහැ කියලා. ඊට පස්සේ එයාට ඇහෙනවා කවුද අඬන සත්‍යයක්. ඒ එයාගේ දුව වගේ තමයි ඇහෙන්නේ. ඉතින් එයා ගේ වටේම ගිහිල්ලා ඒ හඬ ආපු පැත්ත බලද්දි
හතර ගාතෙන් අර වයසක මිනිස්සයා ඇවිල්ලා එකපාරටම පහර දෙනවා. ඇතනම් බූයන් දැකලා තිබුණ හීනයක්. ඒ අතරේ යා දකින්න එයාගේ දුවත් මොකද්ද භයානක හීනයක් දකිනවා. ආයිමත් ටික වෙලාවකට පස්සේ යාගේ දුව ආපහු නැති වෙලා කියලා බූයන්ට තේරෙනවා. එයා වටින් යන්නේ අර වයසක ගෑනු කෙනාගේ කාමරේ ළඟට. ජනේල ගාවට ගියාට පස්සේ එයා දකිනවා ජනේලෙන් දැන් එයාගේ දුව උකුලට වාඩි කරගෙන මොනවද කියවනවා. දැන් කියනවා ගේ ඉස්සරහා තියෙන වැව ගොඩක් භයානක එකක්. එහින්ද කිට්ටුවට යන්න එපා කියලා. හදිසියම වැන් දකිනවා බූයන් ඇවිල්ලා ජනේල ළඟට වෙලාව එයාලා දිහා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ වැන් මොනවද චීන භාෂාවෙන් කතා කරලා ජනේල ළඟට ඇවිල්ලා බූයන්ට කියනවා එතනින් යන්න කියලා. බූයන් ඊට පස්සේ ගෙදරින් පිටවල ටිකක් එළියට යනවා. එළියට යද්දී යාට අතරමඟදී හම්බෙන්නේ කලින් ගෙදෙට්ට ආපු කර පුංචි පිරිමි ළමයා. ඒ පිරිමි ළමයාත් එක්ක බූයන් ටික වෙලාවක් කතා කරද්දී යාට තේරෙනවා මේ පිරිමි ළමයාට චීන භාෂාවත් පුළුවන් කියලා. ඉතින් බූයන්ගේ ෆෝන් එකේ අර වැන් කියපු හැම වචනයක්ම රෙකෝඩ් වෙලා තින්නේ. එයා ඒක පෙන්නලා පුංචි පිරිමි ළමයට කියනවා මේක පුළුවන් නම් පරිවර්තනය කරලා මේකේ තියෙන විස්තරේ මට කියන්න කියලා. පිරිමි ළමයා මේකට පැහැදිලි උත්තරයක් දෙන්නේ නැතුව එයා කියනවා බූයන්ටත් එයාගේ දුවටත් මේක දෙමින් පුළුවන් තරම් ඉක්මනට පිට වෙලා යන්න කියලා. ඊට පස්සේ එයා තවත් දෙයක් කියනවා. මේ ගෙදර ඉන්න මේ වයසක ගෑනු කෙනාට පුංචි දුවෙක් ඉඳලා තියෙනවා. ඉතින් මේ පුංචි දුව මැරිලා. ඒත් මේ වයසක ගෑනු කෙනා තේරුම් ගන්නෑ එයාගේ දුව මැරිලා කියලා. ඉතින් එයාට උනේ එයාගේ මැරිච්ච දුවගේ ආත්මය ආපහු ගෙන්නන්න. ඒ හින්දා එයා භයානක මන්ත්‍රයක් ජප කළා තියෙනවා. ඉතින් ඒ මන්ත්‍රයේ හින්දා තමයි මේ ගෙදරට මේ ශාපේ වෙලා තියෙන්නේ. මේ මැරිච්ච පොඩි කෙල්ලගෙනම සායි මේ තොරතුරු දැනගත්තට පස්සේ බූයන් ආපහු ගෙදර යනවා. බූයන් කොහොම හරි ආපහු ගෙදර ආවට පස්සේ එයාට හම්බෙනවා වැන්ගේ අතීත හැම තොරතුරක් මැතුලත් පොතක්. ඒ පොත කියවන්න එයා පටන් ගන්නවා. මේ පොත කියවද්දී අපිට දැනගන්න ලැබෙනවා මේ ගෑනු කෙනා කෝටිපති. කොහොමුණත් එයාගේ දුව නැති වුණාට පස්සේ ඒ හැම දෙයක්ම එයාට නැති වෙලා තියෙනවා. එයාගේ වටිනා බඩු බාහිරාදී තාමත් ඉතුරු වෙලා තියෙනවා. ඒ පොතේ දියමන්ති මුත්‍රි පින්තූරකුත් අපිට පේන තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ කෙල්ල දන්නවා මේ ගෑනු කෙනාට තියෙන වටිනම දේ මේ දියමන්ති මුත්‍ර කියලා. ඒ කියන්නේ මේ වටිනා කියන මුත්‍ර මේ කොහේ හරි තුර තැනක හංගලා තියෙනවා කියලා බූයන්ට තේරෙනවා. දැන් මේ ගෙදර සිද්ධ වෙන භයානක දේවල් හින්දා බූයන්ට තේරෙනවා මේ මුත්‍ර හොයාගන්න බැරි වෙයි කියලා. ඒ හින්දා බූයන් තීරණය කරනවා සූනාම්ට කතා කරන්න. මේ තත්ත්වේ නරකතට හැරෙන්න කලින් හැම දෙයක්ම ඉවර කරන්න ඕන කියලා තමයි බූයන් තීරණය කරන්නේ. කොහොම වුණත් එයා කොච්චර කෝල් ගත්තත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. මොකද මේ ගේ ඇතුළට සිග්නල් නැහැ. බූයන්ට හිතෙනවා ළඟම තියෙන වැව ළඟට ගියොත් එහෙම ෆෝන් එකට සිග්නල් තියේවි කියලා. බූයන් වැව ළඟට යද්දී එතන මිනිස්සු මොකද්ද චාරිත්‍රයක් කරනවා. ඒ වැවේ කිලිලා මැරිච්ච මිනිසුන්ගේ ආත්ම ආපහු අවතාර වෙලා උපදින එක නතර කරන්න තමයි යාළ මේ චාරිත්‍ර කරන්නේ. එයාලා මේ වැවේ සිවිලේ කඳු පාට කෙස් ගස් වගේක් උඩට ගන්නවා. හැබැයි ළඟදී මැරිච්ච ගෑනු කෙනාගේ කොණ්ඩේ දුඹුරු පාටයි. ඉතින් ඒ කාන්තාව කියනවා අනිවාර්යයෙන්ම තවත් මල සිරුරක් මේ වැව පතුලේ ඇති කියලා. බූයන් ටික වෙලාවක් වැව ළඟ ඉඳලා කෝල් එකක් ගන්න උත්සාහ කළා. ඒක බැරි වුණාට පස්සේ ආපහු ගෙදර යනවා. එහෙම යද්දී අතරමඟදී සූනම්ගෙන් ආපහු යාට කෝල් එකක් එනවා. දියමන්ති මුද තාමත් හොරකම් කරන්න බැරි වෙච්ච එක ගැන සූනම් හොඳටම පිස්සු වැටල වගේ බනිනවා. ඉතින් මෙතන තියෙන තත්ත්වය ගැන බූයන් සුනම්ට කියන්නත් කලින්ම සුනම් වචනයක්වත් කතා කරන්න ඉඩ නොදී ෆෝන් එක කට් කරනවා. ඊට පස්සේ ආය යනවා ගෙදර. ගෙදර යද්දී ආය දකින්නවා ගෙදර දොර ඇරලා දාලා තියෙනවා. ගේ ඇතුළට ගිහිල්ලා ආ හොයන්නේ ආගේ දුව කොහෙද කියලා. පස්සේ ආට දුව හොයාගන්න පුළුවන් වෙන්නේ අර වයසක ගෑනු කෙනාගේ කාමරේ ඇතුළේ. බෝයන්ගේ දුව යාට කියනවා මේ ජනේලෙන් යාට හොල්මනක් පේනවා කියලා. ඉතින් ඒ හින්දා ආ හොඳට බය වෙලා ඉන්නේ. එයා ඊට පස්සේ දුවල යන්නේ කබඩ් එක ඇතුළේ හැංගෙන්න. මේ අතරේ බෝයන් දකින්නවා ජනේලෙන් වැවේ පාවෙන මලසිරුව. මේ මලමිනිය දැක්කට පස්සේ බෝයන් දුවට කියනවා ඔයා හැංගිලා ඉන්න තැන ඔහොමම ඉන්න එළියට එන්න එපා කියලා. ඊට පස්සේ බෝයන් යනවා වැව ළඟට. ගිහින් බලද්දී එයා දකින්නේ ඒ පාවෙන මලසිරුව වෙන කාගේවත් නෙවෙයි මේ ගෙදර හිටපු වැංග කියන වයසක ගෑනු කෙනාගේ. ඉතින් එයා වැවෙන් අර මලසිරුව ගොඩට අරගෙන ප්‍රථම ආධාර දීලා එයා බලන්නේ කොහොම හරි මෙයාව කොට ගන්න. ඒත් එයා කරන කිසි දෙයක් සාර්ථක වෙන්නේ නැහැ. තවත් ටික වෙලාවක් යද්දී මේ වයසක ගෑනු කෙනා මැරෙනවා. ඊට පස්සේ බෝයන් කල්පනා කරන්නේ ඊළඟට මොකද කරන්න කියලා. ඒ අතරේ බෝයන් දකිනවා මේ වයසක ගෑනු කෙනාගේ ඥාතියක් ඉම් එයාව බලන ගෙදෙට් එනවා. ඉතින් ඒ ගෑනු කෙනා ගෙදෙට් එන්න කලින් බෝයන් කොහොම හරි මේ මලසිරුර ඇදගෙන ගිහිල්ලා ඇඳේ තියලා බ්ලැන්කට් එකකින් වහනවා. හරියට නිදාගෙන ඉන්නවා වගේ පේන්න. ඉතින් කිම් මේ වයසක ගෑනු කෙනාගේ කාමරේ ඇතුළට ආවට පස්සේ එයා දකිනවා කාමරේ තියෙන වතුර. කිම් මේ ගැන ඇහුවට පස්සේ බෝයන් කියනවා වැන් දුවල ගිහිල්ලා වැවට පැන්නා. මං ඊට පස්සේ අරගෙන ආවා කියලා. කිම් මේ කතාව ඇහුවට පස්සේ ගොඩක් පුදුම වෙනවා. මොකද කවදාවත් මේ වයසක ගෑනු කෙනා ඒ කියන්නේ වැන් මේ වගේ ගෙදරින් එළියට ගිහින් නැහැ. ඉතින් එයාට විශ්වාස නැහැ. ඒ හින්දා කිම් කියනවා මට ගේ ඇතුළට ගිහිල්ලා එයාව චුට්ටක් බලන්න ඕන කියලා. ඒත් බෝයන් කියනවා එයාට හොඳටම නිින්ද ගිහිලා තියෙන හින්දා එයාට කරදර කරන්න නැතුව පාඩුවේ නිදාගන්න දෙන්න කියලා. ඒ අතරේ කිම් දකිනවා නිදාගෙන ඉන්න වැන්ගේ කකුල් දෙක.
කකුල් දෙකේ හොඳට මඩ තිනව කියලා තෑ දැක්. කොහොමුණත් බෝයන් කියන මේ කතාව කිම්ට ඇත්තටම විශ්වාස නැහැ. බෝයන් වැවගෙන කතා කරන අතරතුරේ වැන්ගේ ළඟට ගිහිල්ලා එයාගේ බ්ලැන්කට්ටුවෙන් ආපහු කකුල් දෙක වහලා දානවා. ටික වෙලාවක් කාමරේ ඉඳලා කිම් කියනවා මං දැන් යනවා. ඔයා හොඳටම යාව බලාගන්න කියලා. කිම් කාමරෙන් පිට වෙලා ගියාට පස්සේ බෝයන් දුවල යන්නේ එයාගේ දුව හැංගිලා ඉන්න කබඩ් එක ළඟට. එතනට ගිහිල්ලා බෝයන් කියනවා දැන් හැංගිලා ඉන්න ඕනේ නැහැ. දැන් ඔයා එළියට එන්න කියලා. ඒත් එයාගේ දුව කතා කරන්නේ නැති හින්දා බෝයන් කබඩ් එක ඇරලා බලනවා. ඒත් කබඩ් එකේ කිසිම කෙනෙක් නැහැ. දුව නැහැ කියලා දැක්කට පස්සේ එයා හොඳටම කලබල වෙනවා. ඉතින් එයා ගේ ඇතුලේ හැම තැනම හොයන්නේ එයාගේ දුව. එයා අනිත් කිසිම දෙයක් ගැන අවධානය යොමු කරන්නේ නැතුව එයාගේ දුව චිත්‍රය ඇඳපු කාමරයට යනකොට එයා දකින දේත් එක පුදුම වෙනවා. මොකද තාමත් කිම් ගෙදරින් ගිහිල්ලා නැහැ. එයා මේ කාමරයට වෙලා ඉන්නේ. ඊට පස්සේ කිම් දකින බිත්ති ඇඳපු චිත්‍රේ. මීට කලින් මේ වගේ චිත්‍රයක් මේ ගෙදර බිත්ති තිබිච්ච නැති හින්දා කිම්ට හොඳටම කේන්ති ගිහින් බෝයන්ගෙන් අහනවා මේ චිත්‍රය ඇඳි කවුද කියලා. දැන් බෝයන්ට කියන්නත් කරන්නත් කිසිම දෙයක් නැහැ. එයා ඊට පස්සේ හැම දෙයක්ම කිම්ට කියන්න පටන් ගන්නවා. එයා කියනවා මේ චිත්‍රය ඇඳි මගේ දුව කියලා. ඒ විතරක් නෙමෙයි එයාට දුව බලා ගන්න වෙන කවුරුවෙක් නැති හින්දා දුවත් මෙහෙ එකගෙන ආවා කියලා කිම්ට කියනවා. මේ හැම දෙයක්ම කියලා බෝයන් කිම්ගෙන් උදව් ඉල්ලනවා. එයා කියනවා මේ ගෙදරට ආවට පස්සේ මගේ දුව නැති වුණා. මට දුව හොයාගන්න උදව් කරන්න කියලා. හැබැයි කිම් මෙයා විශ්වාස කරන්නේ නැහැ. එයා කියනවා මීට කලින් මෙහෙ වැඩට ආපු මිනිසුන්ට වෙච්ච දේ. එයාලා මොන හේතුද ඉදිරිපත් කළ ගෙදරින් ගියේ කියලා. මේ ගෙදර කලින් වැඩ කරපු කට්ටියත් ඔය විදියටම එයාලගේ නැති වෙච්ච දුවෙක් ගැන කිම් එක කියලා තියෙනවා. ඉතින් කිම් හිතන්නේ බෝයන් ඒ විදියට මෙයාගේ මානසික මුඛක් හරිතයක් මවාගෙන බොරුවට කතා කරනවා කියලා. එයා පිස්සු වැටිලා කියලා තමයි කිම් හිතන්නේ. ඊට පස්සේ කිම් කියනවා දැම්ම ඔයා මේ ගෙදරින් පිට වෙන්න කියලා. බෝයන් කියනවා මන් මගේ දරුවා නැතුව මේ ගෙදරින් එළියට එක අඩියක් තියන්නේ නැහැ කියලා. මේ හින්දා කිම්ට හොඳටම කේන්ති යනවා. එයා බෝයන්ගේ කොණ්ඩෙන් අල්ලලා බෝයන්ව කාමරෙන් එළියට ඇදලා දානවා. බෝයන් තීරණය කරනවා එයාගේ දුව නැතුව කොහොමඩවත් එළියට යන්නේ නැහැ කියලා. ඊට පස්සේ එයා එතන තියෙන මල් වාසයකක් අතට අරගෙන මල් වාසයකත් අරගෙන කාමරයට ගිහිලා කිම්ගේ ඔළුවට ගහලා එයාට සීය නැති කරනවා. ඊළඟට එයා එන්නේ අර වයසක ගෑනු කෙනා ඇඳේ තියලා තිබිච්ච කාමරයට. ඒ කියන්නේ වැන්ගේ කාමරයට. ඒ වුණාට වැන්ගේ මල සිරුර ඇඳ උඩ නැහැ. එයාගේ මල සිරුර අතුරු දාන්නලා. මේ අතරේ කාමරේ ජනේල ළඟින් හෙවණැල්ලාවක් එහාට යනවා. ඉතින් බෝයන් හිතන්නේ ඒ එයාගේ දුව කියලා. ඊට පස්සේ ආයේ හෙවණැල්ලා පස්සෙන් ගිහිල්ලා අන්තිමටම එන්නේ වැව ළඟට. එයා වැවට බහිනවා. ඒත් එයාට තේරෙනවා ඒ දුව නෙමෙයි කියලා. ඊට පස්සේ බෝයන් ගොඩට එනවා. එහෙම ගොඩට එද්දී එයාට ආපහු වැව ඇතුලෙන් ඇහෙන්නේ එයාගේ පුංචි දුවගේ කතාහන. ඉතින් බෝයන් ආපහු කිසිම දෙයක් හිතන්නේ නැතුව වැවේ කිමිදෙන පටන් ගන්නවා. එහෙම වැවේ වතුර පතුලට කිමිදෙද්දී එයා දකිනවා වැන් කියන අර වයසක ගෑනු කෙනාගේ දුවගේ ආත්මය කියලා අනුමාන කරන්න පුළුවන් ආත්මයක්. ඊටත් ටික වෙලාවකට පස්සේ එයා මායාවට පත් වෙන පටන් ගන්නවා. බෝයන් වාඩි වෙලා අඬනවා. ඒ අතරේ එයාගේ දුවගේ කකුල වතුර හිර වෙලා. ඉතින් එයාගේ දුව ගිලෙන්න පටන් ගන්නවා. ඒත් බෝයන් එයාව බේරගන්න කිසිම දෙයක් කරන්නේ නැහැ. ඊට පස්සේ කවුද ගෑනු කෙනෙක් ඇවිල්ලා එයාගේ දරුවව බේරගන්නවා. එයා මෙහෙම අඬ අඬ ඉන්නකොට එක පාරටම හැරෙනවා. එයා එතකොට ඉන්නේ වැවයිනේ. ඇත්තටම බෝයන් බේරගෙන තියෙන වැවගාව චාරිත්‍ර කර කර හිටපු අර ගෑනු කෙනා. බෝයන් නැගිටලා බය වෙලා වගේ බලාගෙන ඉන්නවා. ඒ අතරේ අර ගෑනු කෙනා කියනවා ඔයා ඔය වයසක ගෑනු කෙනාගේ ගෙදර යන්න එපා. අපේ ගෙදරට ඇවිල්ලා නවතිලා ඉන්න කියලා. ඒත් බෝයන් ඒ ගෑනු කෙනාට කියනවා මගේ දුව ඒ ගෙදර ඉන්නේ. ඒ හින්දා මගේ දුව හොයාගෙන මං ඒ ගෙදරට යන්න බෝන කියලා. කොහොම වුණත් මේ ගෑනු කෙනා හිතන්නේ එයා විකාර කතා කියනවා කියලා. මොකද බෝයන් තනියම තමයි ගෙදරට ආවේ. ඉතින් එයාත් එක්ක කවුරුවත් ආවේ නැහැ කියලා මේ ගෑනු කෙනාත් දන්නවා. එත් බෝයන් කියනවා නෑ මං ආවේ මගේ දුවත් එක්ක කියලා. මගේ දුව මේ වැව පැත්තට එනවා දැක්කා. ඊට පස්සේ තමයි මම ඇවිල්ලා මේ වැවට පැන්නේ කියලා බෝයන්ගේ වයසක ගෑනු කෙනාට කියනවා. ඊට පස්සේ ආ මේ ගමට යාගේ දුව එකගෙන ආපු හැටි එහෙම එකගෙන ඉන්න හේතුව හැම දෙයක්ම මේ ගෑනු කෙනාට පැහැදිලි කරලා කියනවා. ඒ කතාව කියලා යා ගොඩක් දුක් වෙනවා මේ ගමට යාගේ දුව එකගෙන ආපු එක ගැන. ඊට පස්සේ බෝයන් ආපහු පාරක් එයාගේ දුව ගැන මේ ගෑනු කෙනාගෙන් අහනවා. ඒ ගෑනු කෙනා උත්තරයක් දෙන්නේ නැතුව බෝයන්ට කියනවා ඔයා මාත් එක්ක අපි ගෙදර යමු කියලා. ඒත් බෝයන් කියනවා මට ඒවට වෙලාවක් නැහැ. මං ආපහු ගිහිල්ලා මගේ දුව හොයන්න ඕන කියලා. ඊට පස්සේ අර ගෑනු කෙනාට කේන්ති යනවා. එයා කියනවා ඔයා දැම්ම මගේ ගෙදරට එන්න ඕන. දැනටමත් ඔයාට ඒ ආත්මය වැහිලද කියලා මට හිතා ගන්න බෑ කියලා. ඊළඟට දර්ශනයේ මාරුවල අපිට පෙන්වන්නේ මේ ගුරුකන් දන්න ගෑනු කෙනාගේ පිටිපස්සෙන් බෝයන් යාගේ ගෙදරට යනවා. එහෙම යන අතරේ මේ ගෑනු කෙනා කියනවා අපි වටේ ඕන තරම් අවතාර ආත්ම ඉන්නවා. හැබැයි කවුරුවත් ඒව විශ්වාස කරන්නේ නැහැ කියලා. මේ විදිහට මේ ගෑනු කෙනාගේ ගේ ඇතුළට බෝයන් යනවා. ඊට පස්සේ එයා ගන්නේ පින්තූර තියෙන ඇල්බම් එකක්. ඒ ඇල්බම් එකේ එයාගේ පුතාගේ පින්තූර පෙන්වන ගමන් මේ ගෑනු කෙනා කියනවා එයාගේ පුතත් වැන් කියන ඔය ගෑනු කෙනාටම කිට්ටුනා කියලා. හැබැයි ඊට පස්සේ වැන් එයාට දීලා තිබුණ යතුරක්. මේ යතුර අරගත්තට පස්සේ තමයි එයාගේ පුතාට හැම දෙයක්ම සිද්ධ වෙන පටන් ගන්න තියෙන්නේ.
गमे कट्टी गोडा कील तीनो वायसे गैनु के नाट अवतार या कावे से विला इन्वा केला एत मेया एक विश्वास कला नहें कोमुनत मेया के पूतात कील तीनो मे वायसे गैनु के नागी केतर है तुवे मुकत्तु अद्भुत देयक देख किया बोयंत मतक के नो यागे देट्टा वाट पास यार वायसे गैनु के ना यागे दूट माले अत्ती लती बुना ये माले तमें दें बोयं कारे था के नीने इट पास मे गैनु के ना चित्रपटी पटांगान कुटुम देख गिदर अतुका पिरीसुदु कर कर हिटपु कैनु के ना गैन कथा करन पटांगानो मे कैनु के नाट एक एक सिदुवीम अतीते वेच्च सिदुवीम पेनवा इतिंग या दकिनो अर चित्रपटी मुलिम्म पिरीसुदु करन गैनु के नाट सित्त वेच्च दे वैवे कलिं मैरिच्च आत्मैविला ए कैनु के नावत अदगिन यानवा ए मैरिच्च कट्टिया तडकरे ओय वयसक गैनु के नागे गिदर इतिं मे कैनु के ना मे वैवा अंदुन्नन्ने भयानक यक्षात्म पिरीच्च वैवक हटियेट ए वगे मे वैवे इन्न भयानक यक्षात्मयक अर वयसक गैनु के नाट आरूढ वुना कियला मैं कहनु के ना बोयांट कीनो एहिंद ओयाटत्ते आत्मे आरूढ वेन कलिं मे गेदरिं यन्न कीला मैं कहनु के ना बोयांट कीनो बोयांट हितेन्ने मे गैनु के ना कीन देवल महा विकार कीला इतिं या नगिटले एतनिं पिट वेला यन्न हदत्ती एक पारट मर गैनु के ना बोयांगे अत अल्ल गन्नो ईट पस्से या कीनो मे गमे हिटुपु गोडाक पोहसत् अय यालगे दरुव पेरगन्ने दरुव अत्तरगेन गमेन पिट वुना कीला अनिक मे वैवट पैनल जीविते नैति करगत्त गोडाक गैनु अय मैरिन्न कलिं यालगे दरुव गेन कीयुव कीला मे कहनु के ना पहदिली गल्ल देनवा ඒ කෑනු කෙනා මොනව කිව්වත් බෝයන් ඒව එකක්වත් විශ්වාස කරන්නේ නැහැ. එයා යන්නේ අපහු වැව පැත්තට. එහෙම යද්දී එයා දකින්න වැව ළඟ එයාගේ දුක දීචුම් හිටගෙන ඉනවා. ඉතින් එයාට ලොකු සතුටක් දැනෙනවා. එයා හෙමින් හෙමින් ගිහිලා දරුව ළඟට ගිහින් බලද්දී ඒ ඇත්තටම එයා නෙමෙයි. එතන ඉන්නේ අර කලින් හම්බවෙච්ච කැමේ පිරිමි ළමයා. මේ පිරිමි ළමයා අතේ තියෙනවා එයාගේ දුවගේ සෙල්ලම් බඩු. බෝයන් එයාගෙනුත් අහනවා එයාගේ දුව දැක්කද කියලා. ඊට පස්සේ මේ පුංචි පිරිමි ළමයා කියන අන්තිම පාරට මං අර වයසක ගෑනු කෙනෙක් එක්ක ඉන්නව දැක්කා ඊට පස්සේ නම් අද වෙනකන් දැක්කේ නැහැ කියලා මේ හිඳ බෝයන්ට ගොඩක් කේන්ති යනවා එයා මේ පුංචි පිරිමි ළමයා අතේ තියෙන සෙල්ලම් බඩු උදුර ගන්න හදනවා ඉතින් දෙන්න මේකට රණ්ඩු කරද්දි ඒ සෙල්ලම් බඩු ඈතට විසි වෙනවා ඒක වැටෙන්නේ වැවට අර පිරිමි ළමයා ආපහු බෝයන්ට කතා කරනවා එයා කියන ඔයාට ඔයාගේ දරුවෝ හොයාගන්න උනන් මේ ගෙදර හැංගිලා තියෙන මන්තර කාමරේ හොයාගන්න කියලා බෝයන්ට කරන්න වෙන විකල්පයක්වත් නැති හිඳ එයා අඬා අඬා ආපහු ගෙදර පැත්තට දුවනවා එයා හදන්නේ මේ කියන මන්ත්‍ර කාමරේ හොයාගන්න. එයා මුලින්ම යන්නේ වැන්ගේ කාමරේට. හැබැයි වැන්ගේ කාමරේ කවුරුවත් නැහැ. ඊට පස්සේ එයා යනවා ඒ අය දුවයි නිදාගත්ත කාමරේට. එතෙන්දී ආ හොයාගන්නව අර වයසක ගෑනු කෙනා එයාගේ කාමරේ වාඩි වෙලා ඉන්නවා. ඒත් ඒ වයසක ගෑනු කෙනා ඉන්නේ ඩිමෙන්ෂියාවේ. ඒ හින්දා එයාට බෝයන් කියන්නේ කවුද කියලා සම්පූර්ණයෙන්ම අමතක වෙලා තියෙනවා. ඊළඟට බෝයන් අහනවා ඩීජොන් ගැන. එහෙම කිව්වට මේ වයසක ගෑනු කෙනා එහෙම කිසිම මතකයක් නැහැ. ඊට පස්සේ බෝයන් මේ මරුණු ගෑනු කෙනාගේ දුවගෙනම කියලා අහනවා යා කොහෙද කියලා. මේ වයසක ගෑනු කෙනා කිසිම දෙයක් කියන්නේ නැතුව බෝයන් කාමරේ තල්ලු කරලා දාලා කාමරේ දොර වහලා අකුළු දාලා එයා යන්න යනවා. ටික වෙලාවකට පස්සේ මේ කාමරේ ඉබේම හැරෙනවා. ඊට පස්සේ එයා එළියට යනවා. එළියට යනකොට එයා දකිනවා කිම් තාමත් එයා ගහපු මල් පෝච්චි පාරට සීයේ නැතුව වැටිලා ඉනවා. ඊට පස්සේ බෝයන් බලන් ඉන්නේ ඒ කාමරේ තියෙන දුව ඇඳපු චිත්‍රය දිහා. ඒ චිත්‍රේ තියෙන ගස් තමයි එයා ජනේලෙන් දකින යා පැත්තේ තියෙන කැලේ. ඒ අඳපු චිත්‍රය ගස් පිටිපස්සෙන් එන යක්ෂාත්මයක අතකුත් ඇඳලා තියෙනවා. බෝයන් චිත්‍රය දිහා බලන ගමන් ජනේලෙන් එළියත් බලනවා. එතකොට එයා දකිනවා වයසක ගෑනු කෙනා ඒ කැලෑවේ කහක් පිටිපස්සට එකපාරටම ගිහිල්ලා චීන භාෂාවෙන් මොනවද කියනවා. චිත්‍රයේ ඇඳපු විදිහටම යක්ෂයෙක්ගේ අතක් අර කැලෑවේ ඉඳලා එළියට එනවා. ඉතින් මේක දැක්කට පස්සේ බෝයන් පළවෙනි පාරට දකින අවතාරයෙන් ඉඳලා එයා හොඳටම බය වෙනවා. ඊට පස්සේ එයාට ඇහෙනවා යටතට්ටුවෙන් කවුද සින්දුවක් කියනවා. බෝයන් පල්ලෙහාට එති. පල්ලෙහා ලයිට් ඔක්කොම පත්තු වෙනවා. පල්ලෙහා තට්ටුවට ගියාට පස්සේ ඉටිපන්දම් ගොඩක් පත්තු කළ තියෙන අර වයසක ගෑනු කෙනා වැන්ගේ කාමරේ ඇතුළට යනවා. ඊළඟට බෝයන් තීරණය කරනවා එයාගේ දුව අන්තිම පාරට හැංගිච්ච කබඩ් එක ඇතුළට යනවා. කබඩ් එක ඇතුළට ගියාට පස්සේ එයා හොයාගන්නව රහස් දොරක්. ඊට පස්සේ එයා හොයාගන්නවා මෙච්චර කාලයක් හොයපු දියමන්ති මූත්‍ර. ඊළඟට එයා තවත් දෙයක් දකිනවා. ඒ කාමරේ නිදාගෙන ඉන්න එයාගේ දුව. ඊට පස්සේ දුවත් අරන් එයා එළියට එtti කිම් ඉස්සරහට එනවා. බෝයන්ගේ කාරේ දාලා තියෙන මාළි ලොකට් එක ඇතුළේ තමයි මේ සේප්පු යතුරු තියෙන්නේ. ඉතින් කිම් මේ මාළෙත් කඩා ගන්නවා. කිම් දියමන්ති මුත්ත හොයාගන්න අතරේ බෝයන් එයාගේ දරුවත් අරගෙන ගෙදරින් එළියට එනවා. ඒ අතරේ වැන් කියනවා මගේ දුව වතුර ගිරිල මැරුණා. එයාගේ අවතාරය දැන් ගෙදර ඉන්නවා කියලා. ඒත් එක්කම අපිට පේනවා ගේ ඇතුළේ ඉන්න කිම් අර අවතාරය ඇදගෙන යනවා. මේ වයසක ගෑනු කෙනා අනතුරු අඟවනවා මේ අවතාරය එන්න කලින් ඔයාලා වාහනේට නැගලා පැනලා යන්න කියලා. ඒත් එයාලට පැනලා යන්න හම්බෙන්නේ නැහැ. ඒ අවතාරය වාහනේ ඇතුළටත් එනවා. බෝයන්ගේ දුව බය වෙලා වාහනේෙන් පැනලා දුවන්න පටන් ගන්නවා. බෝයන් දකින්න එහෙම පිවන පොඩි එකන වැවට පනිනවා වගේ. ඉතින් එයා දුව බෙරගෙන වතුරට පැන ගාම්ම අර අවතාරය ඇවිල්ලා බෝයන් වල්ල ගන්නවා. එතකොට වයසක ගෑනු කෙනා ඇවිල්ලා වතුරට පැනලා මේ අවතාරය අල්ල ගන්නවා. ඉතින් ඒ හින්දා බෝයන්ට පුළුවන් වෙනවා වැවෙන් ගොඩට එන්න.
කොඩට ආවට පස්සේ තමයි එයා දකින්නේ යාගේ දුව වතුරට පැනලා නැහැ. එයා කොඩ ඉන්නවා කියලා. ඊළඟට එයා දුවත් අරගෙන එතනින් පැනලා යනවා. මාසයකට විතර පස්සේ එයා රෙකෝඩ් කරපු අර වැන්ග් කියපු චීන භාෂාව පරිවර්තනය කරගන්නවා. වැන්ග් චීන භාෂාවෙන් කියලා තියෙන මේ ගෙදර අවතාරයක් ඉන්නවා. පේරිලා යන්න කියලා. ඒ කියන්නේ මේ වයසක ගෑනු කෙනා හැදුවේ බෝයන්ගට උදව් කරන්න. ඊට පස්සේ අපිට පෙන්නනවා වැන්ග්ගේ තරුණ කාලේ. එයාගේ පුංචි දුව අහම්බෙන් වැවට වැටිලා මැරෙන දර්ශනයත් එක්ක මේ චිත්‍රපටිය අවසන් වෙනවා.